සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මුලින්ම ඔයාලට. මම අද ගෙනත් තියෙන්නේ ලංකාවේ මේ වන විට ඉතාමත් ජනප්‍රිය වෙලා තියෙන ඇප් එකක් ගැන. ඒක තමයි Tinder ඇප් එක. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් අපි යාළුවෝ යෙහෙලියෝ කොහොමද හඳුරගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ලෙස්සි හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔයා මගේ වීඩියෝවක් මුලින්ම දකිනවා නම් දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න. වීඩියෝ ඔයාට වැදගත් කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම ඔයා Play Store එකට මෙන්න මේ විදිහට log වෙන්න. ඔයාගේ phone එකෙන් Play Store එකට මෙන්න මේ විදිහට log වෙලා මෙන්න මෙතන type කරන්න Tinder කියලා. TINDER Tinder කියලා type කරලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට app එක බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා දන්නවනේ Play Store එකේ අපි කොහොමද app එකක් download කරගන්නේ කියලා. එන්න ඒ විදිහට app එක download කරගන්න. මේක මෙගාබයිට් 50 ගණක් වගේ තියෙන්නේ. ඉතින් මේක download කරගන්න මම දැනටමත් download කරලා හින්දා තමයි මට මෙතන open කියලා tab එක පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම ඩවුන්ලෝඩ් කරගත්ත එක ඔයාලට පේනවා ඇති. මෙතන ඇප් එක උඩ ක්ලික් කරන්න. මේ විදිහට ඇප් එක ඕපන් වුණාට පස්සේ මෙතනින් එයාලා ඔප්ෂන් තුනක් දෙනවා. Gmail එක හරහාද, එහෙම නැත්නම් Facebook එක හරහාද, එහෙම නැත්නම් phone number එක හරහාද කියලා. ඉතින් මම කැමති Gmail එක හරහා යන නිසා මම මෙන්න මෙතන උඩ ක්ලික් කරනවා Gmail කියන එක උඩ. Google account කියන එක උඩ. ඊට පස්සේ අපේ Gmail account එක මෙන්න මේ විදිහට පෙන්නනවා. එතනදී මට කැමති Gmail එක මම උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එනවා. එතනදී අපේ phone number එකක් ඉල්ලනවා. මෙන්න මේ විදිහට අපි phone number එක type කරනවා. ඊට පස්සේ continue කරනවා. ඔයාලට මෙන්න මේ විදිහට continue කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට verification code එකක් අපේ phone number එකට එනවා. ඒක එයා ඔටෝම මෙතනට direct කරගන්නවා. මොකද මගේ ඒ sim එකක් තියෙන්නේ මේ phone එකේම නිසා ඒ code එක එයා ඔටෝම මේකට මෙව කරනවා. ඊට පස්සේ අපි මෙතනින් continue කියන option එක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා welcome to Tinder කියලා එයාලගේ විස්තර වගේක් එනවා. එතනට අපි agree වෙන්න ඕන. මෙන්න මේ විදිහට I agree කියන එක උඩ ක්ලික් කරනවා. ඒක ක්ලික් කරපුවාම ඔයාගේ first name එක මොකක්ද කියලා අහනවා. අපි මෙන්න මේ විදිහට my first name එක දීලා මෙතන continue කරනවා. ඊට පස්සේ birthday එකත් එයාලා ඉල්ලනවා. අපි මෙන්න මේ විදිහට birthday එකක් දෙනවා. මෙන්න මේ විදිහට continue කරනවා. ඊට පස්සේ woman ද man ද කියන gender එක තෝරන්න ඕන. අපි මෙතනින් මෙන්න මේ විදිහට ටික් එක දාලා show in කියන එක උඩටත් ක්ලික් එකක් දාලා continue කියලා එක දෙනවා. මෙතන ඊළඟට යාලා අහනවා school name එක. school name එක අපි මොකක් හරි මෙන්න මේ විදිහට දාගන්න ඔයාට ගැලපෙන එකක්. ඔයා යන ගියපු එක මෙන්න මේ විදිහට මම ඇඩ් කරගන්නවා. ඊට පස්සේ continue කරනවා. ඊට පස්සේ යාලා අහනවා අපි වැඩියෙන්ම මොනවටද මේ කැමති දේවල්. අපි ගොඩක්ම දැන් අපි YouTube එක ඒ වගේනේ කාලය ගත කරන්නේ. අපි ඉතින් ඒ හා සමාන ගැලපෙන දෙයක් දැන් සාමාන්‍යයෙන් online shopping මෙන්න මේ විදිහට YouTube දාගන්න. ඒ විදිහට දාගන්න මෙයාලා මෙතන 5ක් ඉල්ලනවා. මෙන්න මේ විදිහට 5ක් අපි තෝරගෙන ඒක continue කරනවා. ඊට පස්සේ එයාලා මෙතනට කියනවා අපිට profile pictures එක add කරන්න කියලා. මෙන්න මේ විදිහට මේව කරපුවාම මෙයාලා access ඉල්ලනවා අපේ gallery එකට. මෙන්න මේ විදිහට දීලා මෙතන gallery එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට gallery එකේ බලපුවාම මෙන්න මේ විදිහට මගේ ෆොටෝ එකක් තියෙනවා. මම මේක දෙනවා. එයාලා එතනට
3ක් වගේ ඉල්ලනවා. ඕන්න අපි 2ක් දෙනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ කන්ටිනියු කරනවා. අපි hello location කියන එක දෙනවා. මෙන්න මේ විදිහට දීලා ඊට පස්සේ යාළුවනේ අපේ වැඩ ඔක්කොම ටික හරි. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට මෙතන ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේකේ පල්ලෙහාට උඩට පාත් කරපුවාම ඉතින් මේ කට්ටිය ඉන්නවා. අපිට ඉතින් මෙයාලත් එක්ක chat කරන්න ඒ වගේ දේවල් කරගෙන යන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලත් මේ try කරලා බලන්න. ඔයාලට අලුත් යාළුවෝ හඳුනගන්න ගොඩක් හැකියාවක් තියෙයි. ඒ වගේම තනිකඩ අයටත් මේක හොඳ අවස්ථාවක් කියලා මම හිතනවා. ඉතින් try කරලා බලන්න. මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අපේ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයාලට එහෙනම් සුබ දවසක්.